සුබ දවසක් වේවා ආදරම් මේ තාත්තේ පුතේ දුවේ. මට ජුත්තාත්තා වීඩියෝ කරන ගමන් බැටරියක් මන් දැක්කා පැත්තක තියෙනවා. ඉතින් මට හිතුණා මේ බැටරිය එක හරියට අපේ ජීවිතේ වගේ නේද කියලා. මොකද මේ බැටරිය එකේ යම්කිසි ආකාරයෙන් ශක්ති ප්‍රමාණයක් තියෙනවා බලය රඳවා ගැනීමට. මේ බලය රඳවා ගත්තට පස්සේ දැන් මේ බලය නිකම්ම තියලා තිබ්බම මේක වැය වෙලා යනවා. ඇත්ත නිකම්ම නිකම් ටික දවසක් ගියාට පස්සේ ඒකේ ශක්ති ප්‍රමාණය හීන වෙලා යන්නත් පුළුවන්. හැබැයි මේක කැමරායකට දැම්මුත් ඒ කැමරායක පණ ගන්ව ගන්නත් පුළුවන්. හැබැයි දැන් මේක පණගත්ව ගන්නවායි කියලා කියමුකු, පණ ගන්වන්න පටන් ගත්තට පස්සේ ප්‍රශ්නයක් ඇති වෙනවා. යම්කිසි කාල පරිච්ඡේදයක් කැමරායක මේකේ තියෙන බලය උරලා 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 අරගෙන එයා ජීවත් වෙනවා. එයා ජීවත් වෙලා ඉවර වෙනකොට මොකද වෙන්නේ? මේ බැටරිය එකේ හීනතාවයක් ඇති වෙනවා, දුර්වලතාවයක් ඇති වෙනවා, ඒකේ තියෙන ශක්ති ප්‍රමාණය අඩු වෙනවා. එතකොට මේ බැටරියට මොකද්ද ආයෙ අපි කරන්නේ? අපි ආයෙත් මේක චාර්ජර් එකට දාලා ආයෙත් මේක පණ ගන්නව ගන්නවා, ශක්තිමත් කරගන්නවා. ජීවිතය කියන්නේ එහෙම නෙමෙයිද? ජීවිතය කියන දේත් අම්මා තාත්තා වෙන්න පුළුවන්, රැකිරස්සා කරන තැනක් වෙන්න පුළුවන්, ස්වාමි කෙනෙක් වෙන්න පුළුවන්, සිස්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. මේ මොන තලයේ තුල අපි හිටියත් අපේ ජීවිත වලින් මේ පොළොව තලයේ ඉන්න මිනිස්සුන්ට යමක් සිදු වෙනවා. අපි ආසයි හැම වෙලාවෙම දෙන්න, වරප්‍රසාද දෙන්න, දීමනාව දෙන්න, දැනුම දෙන්න, සහයෝගය දෙන්න, ශ්‍රමය දෙන්න අපි කැමති. හැබැයි දීගෙන දීගෙන යනකොට මොකද වෙන්නේ? ටික දවසක් යනකොට අර දුර්වල වෙන්න පටන් ගත්තම අපිට කලකිරීමක් ඇති වෙනවා, අපිට එපාවීමක් ඇති වෙනවා, අපි හෙම්බත් වෙනවා. එතකොට කියන්න පටන් ගන්නවා, මොන අපරාධයක්ද දෙයියනේ මිනිසුන්ට වැඩ කරලා වැඩ කරලා, මිනිස්සු වෙනුවෙන් හිතලා හිතලා, පුතාලා දුවලා වෙනුවෙන් හිතලා හිතලා, භාර්යාව ස්වාමි පුරුෂයා ගැන ජීවත් වෙලාම මං දැන් නිකන් අඩපණ වෙලා, දැන් නිකන් පරණලක් වගේ කියලා. ඇයියේ පරණලක් වගේ වෙන්නේ කියන්නේ? මේක නිකම්ම නිකම් පැත්තක තිබ්බොත් ආය කාටවත් මේක ඕනේ නැහැ. හැබැයි මේක චාර්ජ් කරගත්තොත්, මේක ආය පණ ගන්න පුළුවන් කමක් ඇති වුණොත් එතනදී ඕනෑම කෙනෙකුට ආය මේක ශක්තියෙන් පාවිච්චි කරන්න පුළුවන් වගේ ඔබ දෙවියන් වහන්සේ වෙතට ගිහිල්ලා ස්වාමින් වහන්සේගේ ඒ රශ්මිය, උන්වහන්සේගේ එනර්ජි එක, උන්වහන්සේගේ ශක්තිය, උන්වහන්සේගේ ඒ අභිෂේකය, උන්වහන්සේගේ ආලේපනය, උන්වහන්සේගේ ඒ ස්පර්ශය ලබලා ඔබේ ජීවිතයේ නැවත වතාවක් ඉහළට උසව ගන්න පුළුවන් වුණොත් එදාට ආයෙත් ඔබේ ජීවිතය තුළින් කතා කරන විෂය ධාරාව, ඔබ කතා කරන විදිය, විලාශය, ඔබ හැසිරෙන විදිය, ගන්න තීන්දු, මේ හැම දෙයක්ම අනිත් කෙනාට ප්‍රයෝජනයක් වෙනවා. හිංස රත්‍රණම් මේ තාත්ති පුතේ දුවේ, තාත්තා කෙනෙක් අම්මා කෙනෙක් වශයෙන් ඔබේ ජීවිතය ඔබ හැමදාම අහන්නට ඕනේ, මම ඕව ටයර්ඩ්ද? දැන් මම වැඩ කළා වැඩ කළා, මට මහන්සිද? ඒ නිසායි රත්‍රණම් මේ තාත්ති පුතේ දුවේ, කතෝලික ජනතාවක් වශයෙන් ඔබ සතියක් තිස්සේ ඔබ මහන්සි වෙලා වැඩ කරද්දි ඔබේ හීනතාවය මගහරවා ගන්න, ආයෙත් නැවත වතාව බලවත් කරගන්න, ඔබට ඉරිද පූජාවක් දීලා, ඔබට දේව වචනය දීලා, සප්‍රසාද වහන්සේ දීලා, ඔබගේ පව්වලට කමාව දීලා, ඔබව ආශිර්වාද කරලා තවත් සතියක් ගත කරන්න අවශ්‍ය කරන දේව ශක්තිය, දේව බලය ඔබගේ ජීවිතයට ස්ථාපිත කරලා දෙනවා. නමුත් අවාසනාවට අපි එහෙම හිතන්නේ නැහැ. එනිසා මේ ඉක්ෂේවිච්ච ජීවිතය නැවත වතාවක් ප්‍රාණවත් කරගන්න මට දිව්‍ය පූජාව වැදගත් කියන එක මම දන්නේ නැති නිසා මොකද කරන්නේ? මට ඉතින් ඔය පූජාවට යන්න වෙලා නැහැ අනේ කියලා එදාටත් ආය මොනෝ හරි දෙයක් කරනවා. සප්‍රසාද වහන්සේව ලබා ගන්න තිබිච්ච අවස්ථාව අහිමි කරගන්නවා. ඉන්ස රත්‍රණම් මේ තාත්ති පුතේ දුවේ, මං ඊටම බැගෑසිතින් ඔබගේ ජීවිතයට ඉල්ලනවා. ඔබ මහන්සියලා මහන්සියලා කොච්චර ක්ෂේ වෙලා ගියත් අන්තිමට ඔබේ ජීවිතේ අසතුට විතර නම් තියෙන්නේ අපරාධේ. සතුට කියන දේ ඇති කරගන්න ඔබ නැවත වතාවක් ඔබේ ජීවිතය දෙවියන් වහන්සේට බද්ධ කළා, ස්වාමින් වහන්සේට බද්ධ කළා, ක්‍රිස්තුස් වහන්සේට බද්ධ කළා, ශුද්ධාත්මයන් වහන්සේට බද්ධ වෙලා ඔබේ ජීවිතේ ප්‍රාණවත් කරගන්නට වෙන්නේ.
ඒ ප්‍රාණවත් භාවයේ ලබන්න තමයි ස්වාමිලා සිස්ටර්ලා ගිහියන් වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. මොනවද? ඥානකාන්තියක් අවශ්‍ය වෙනවා. කරන වැඩපළ ඔක්කෝම පැත්තක දාලා ටික දවසක් සතියක පැත්තක් වෙලා මේ මොහොතේදී බලය ශක්තිය උරල අරගෙන නැතිවිච්ච දේවල් මේ මොහොතේදී නැවත වතාවක් ඇති කරගන්න අභ්‍යන්තරික පිපාසයක්, අභ්‍යන්තරික බලයක්, අභ්‍යන්තරික සෙනෙහසක් මේ මොහොතේදී ජනිත කරගෙන අපි ආයතේ වැඩේට ඇතුල් වෙලා ඒ ක්‍රියාදාමය කරගෙන යන්නට වෙනවා. එහෙනම් මම යාඥා කරනවා, මම ප්‍රාර්ථනා කරනවා ඔබ මහන්සි කියලා පැත්තකට වෙලා ඉන්නවට වඩා මට මහන්සිය නිවා ගන්න දෙවියන්ගේ ශක්තිය ලැබුණා. ඒ තුල මම නැවත වතාවක් මේ වැඩේ කරගෙන යනවායි කියන අදිෂ්ඨානයෙන් යුතුව අදිෂ්ඨානය ඔබගේ ජීවිතයට අයිති කරගෙන ජීවත් වෙන්න දේව ශක්තිය, දේව බලය ලැබෙන්නයි කියලා. This is my time.